ආයුබෝවන් කියලා ඉතින් යාගෙන අදත් අපේ අලුත්මත් ඊමණී වීඩියෝ එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් යාගෙන අද වීඩියෝ එකක් අරගෙන හුඟ කාලයකට පස්සේ ඉතින් යාගෙන අද අරන් ආවේ ඔයාලට සුපිරියටම ඩොලර් හොයන්න පුළුවන් සුපිරියටම USD හොයන්න පුළුවන් සුපිරිම සයිට් එක තමයි යන්නේ. ඉතින් යාගෙන ඔයාලට පේනවා සයිට් එකේ නම උඩින්ම රෙජිස්ටර්ඩ් තියෙනවා. ඉතින් සයිට් එකේ නම Daiso. ඉතින් යාගෙන මේ Daiso සයිට් එකෙන් කොහොමද ඔයාලට මුදල් හොයන්නේ කියලා තමයි අද මම වීඩියෝ ගන්න ආවේ. ඉතින් යාගෙන ඔයාලට දැන් මෙතන රෙජිස්ටර් වෙන විදිය තමයි තියෙන්නේ. යාගෙන ඉතින් ඔයාලා මෙතන login නම දාලා password එක දාලා ඒක නැවතත් දැන් password එක ගහලා invite code එක ගහලා රටට ශ්‍රී ලංකාව country එක තෝරලා මේ site එකට register වෙන්න තමයි තියෙන්නේ. ඉතින් යාගෙන ඒ වගේම ඒ විදිහටම නැවතත් login වෙන්න තමයි තියෙන්නේ. එතන දීපු නමයි password එක ගහලා. ඉතින් යාගෙන ඔයාලට site එකට register වුණ ගමන් මෙන්න මේ විදිහට ඔයාලව open වෙනවා. ඉතින් යාගෙන මේ site එකට open වුණ ගමන් ඔයාලට යාගෙන site තුනක් පේන්න දෙනවා. ඉතින් යාගෙන යට තියෙනවා my toys. ඉතින් යාගෙන කුචි ඉකෝ කියලා එකක් තියෙනවා. යාගෙන ඉතින් ඒ වගේම තව යටට ගොඩක් හොඳ වෙබ්සයිට් තමයි යන්නේ මේකේ තියෙන්නේ. ඉතින් යාගෙන දැන් අපි බලමු මේ site එකේ මොකද්ද කරන්න තියෙන එක. ඉතින් යාගෙන කොනේ තියෙන my කියන icon එක ගිහුවාම ඔයාලට මෙතන USD කියන එක ඔබලා TRC 20 කියන එක ඔබලා මේ site එකට මුදලක් deposit කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් යාළුවනේ TRX නෙමෙයි මේ site එකට අපිට deposit කරගැනීමේ හැකියාව තියෙන USD. ඉතින් යන්නේ USD 30 50 100 ඒ ආදියට ඔයාලට මේ site එකට deposit කරගන්න පුළුවන්. ඉතින් යන්නේ මෙතන ඔයාලට මේ site එකට deposit කරන බණ්ඩල් එක choose කරලා confirm දෙන්න තමයි තියෙන්නේ. ඉතින් මෙතනට ඔයාගේ cryptocurrency wallet එක add කරලා confirm දුන්නාම ඔයාලට මේකට යම් කිසි මුදලක් deposit කරන්න පුළුවන්. ඉතින් යන්නේ ඔයාලට පේනවා දැන් මම මේ site එකට USD 400ක මුදලක් කලින් add කරගත්තා. ඉතින් යාළුවනේ දැන් මම ගාව ඩොලර් 400ක ප්‍රමාණයක් තියෙනවා. ඉතින් යාළුවනේ දැන් අපි බලමු මේකට මුදලක් deposit කරගත්තට පස්සේ අපිට මොකද කරන්න තියෙන එක. ඉතින් යාළුවනේ දැන් මම deposit කරන අවසන් ඩොලර් 400ක මුදල මම මේ site එකට deposit කරගත්තා. ඉතින් යාළුවනේ වීඩියෝ එකට like එකක් දාන්න නැත්නම් මම like එකක් දාන්න. ඉතින් comment එකකුත් දාන්න අනිවාර්යයෙන්ම වීඩියෝ එක ඔයගොල්ලෝගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ඉතින් ඔය channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම පහළ තියෙන subscribe button එක අනිවාර්යයෙන්ම ඔබන්න. හරි යාළුවනේ දැන් ඉතින් ඔයාලට පේනවා පෙට්ටි තුනක් කෑගෙනවා. ඉතින් යාළුවනේ මේ box තුන කෑගක දැන් ඔයාලට පේනවා යන්නේ කළු පාට කොට කළු සමත් තමයි මට ඇදුනේ. ඉතින් යාළුවනේ ඒකෙන් කොමිස් එක ඩොලර් 0.41. ඉතින් යාළුවනේ ඔයාලට පේනවා යට මගේ account balance එක ඩොලර් 400ක් තියෙනවා. ඉතින් යාළුවනේ දැන් 297ට ඇස්ස. ඉතින් යාළුවනේ මේස් එකක් තමයි ආවේ. ඒකත් එක්ක දැන් කොමිස් එක ඩොලර් 0.72. ඉතින් යාළුවනේ මේ විදිහට අපිට මේකෙන් මුදල් හොයක withdraw ගන්න තමයි තියෙන්නේ. ඉතින් යාළුවනේ දැන් අන්න තවත් කලිසමක් ආවා. ඉතින් යාළුවනේ දැන් ඔයාලට පේනවා මගේ කොමිස් එක. ඒ කියන්නේ මම එකතු කරගත්ත මුදල ඩොලර් 1ක් දක්වා ඇවිල්ලා තියෙනවා. ඉතින් යාළුවනේ ඔයාලට මේ site එකට පුංචි මුදල deposit කරලා මේ විදිහට දවස ගානේ ලොකු ආදායමකට යන්න පුළුවන්. ඉතින් යාළුවනේ දැන් ඔයාලට පේනවා ඩොලර් 2කට ආසන්න කොමිස් එකක් මම හොයලා තියෙනවා. ඉතින් යාළුවනේ මේ කොමිෂන් එක අරගෙන මට සුපිරි ගේමක් ගහගන්න පුළුවන්. ඉතින් යාළුවනේ දැන් ඔයාලා දැක්ක එතන තිබ්බා සයිට් ගොඩක්. ඉතින් යාළුවනේ ඒ සයිට් එකෙන් අපිට බඩු මිලදී ගැනීම හැකියාවක් තියෙනවා. ඉතින් යාළුවනේ ඒ එක්කම my කියන ඔප්ෂන් එකට එහා පැත්තේ තියෙනවා මේගොල්ලෝගේ කස්ටමර් සර්විස්. ඔයාලට යාළුවනේ මේ සයිට් එක ගැන පොඩි හරි ප්‍රශ්නයක් තියෙනවා නම් ඒ කස්ටමර් සර්විස් එකට මැසේජ් එකක් දාලා ඔයාලට මේක ගැන අහගන්න දැනගන්න පුළුවන්. යාළුවනේ ඉතින් දැන් ඔයාලට පෙන්නන්නම් මම මේ site එකේ withdraw එක දාන්නේ කොහොමද කියලා. ඉතින් යාළුවනේ මෙතන තියෙනවා QR code. ඉතින් යාළුවනේ මේ තමයි අපේ share link එක invite link එක. ඉතින් යාළුවනේ අපිට මේ site එකට යාළුවන්ට invite කරලා කොමිස් මුදලක් ලබා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඔයාලා දැක්කා එතන QR code එකට copy link එක තිබ්බා. ඉතින් යාළුවනේ ඔයාලට ඒ විදිහට copy link කරගෙන ඔයාලට WhatsApp මගින් හරි කෙසේම හෝ සමාජ මාධ්‍යකින් link එක යාළුවන්ව register කරලා මේ site එකෙන් තවත් ආකාරයකට මුදල් ගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට පේනවා මම යන්නේ වීඩියෝ එකේ අන්තිම කොටසට. ඒ කියන්නේ site එකේ withdraw එක දාන්න විදිහ. ඉතින් උඩින්ම පේනවා name එක, email එක, phone number එක, address එක. ඉතින් ඔයාලට ඕනෑම cryptocurrency address එකක් දාලා USD දාලා TRC 20 දාලා අපි withdraw password එකක් දාගන්න ඕනේ යාළුවනේ. ඉතින්
ඒක withdraw කියන password එක withdraw කියන ටැග ඔබපු ගාම තමයි එන්නේ. withdraw කියන option එක ඔබපු ගාම password එක දාන්න තමයි එන්නේ. යාගෙන ඉතින් මම password එක දාගත්තා. ඉතින් යාගෙන මම withdraw එක දාන්න විදියක කොට ගන්න. ඉතින් යාගෙන එතකොට මගේ data විසන් නිසා ඉතින් යාගෙන දැන් මම අදාගෙන අපේ වීඩියෝ එක මම හොඳයි කියලා හිතනවා. අනිවාර්යෙන් like එකක් දාන්න. comment එකක් දාන්න. ඔයගේ යාගෙනටත් බලන්න වීඩියෝ එක share කරන්න. ඉතින් යාගෙන අදට වීඩියෝ එක ඉවරයි. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. ඔයාලා හැමෝටම ජය වේවා. හැමදාම මාත් එක්ක එකතු වෙලා ඉන්න.